කුඩයක් අවු වෙනවා. එතන ආයි කුඩේ අවු වෙනවා. අතරියක් ඉදරට මේට ඇවිල්ලා මෙහෙම දැක්කේ නෑ මම. එච්චර හඳුනලා ගන්න. කොළොන් ගන්න. පරිණිතිය බලන්න. බලාගෙන යන්නේ. ආනන්දයා මේ මේట్లా ඉන්න ඕගොල්ලෝ. ඔගොල්ලෝ දැනුවත්වනේ යන්නේ. පස්සේ බරපතල වෙනවා එන්නේ. බරපතල වෙනවා මම ගත්තේ. එහා පැත්තේ ඉතුරුයි ගන්න අත්තපත්. ඉවරට ඉවරයි අපි. වැඩි වෙනවා. අම්බ ටිකක් යයි ගන්නවා කොයිද දෙන්න. දැන් අම්බ ටික හොයන්න වෙන්නේ එක්කට මොකටද කඩේකාරී ආවස්ථාවක අම්බ. කඩේකාරී වෙච්ච කරා හරි ඉක්මනට. අරගේ අරේ ආපැත්තේ තියෙන්නේ. මම මේ ඉන්න යාගත්ත මම කඩේකාරී දැම්මනම් හරි මම මේ වතුර පාර වැඩි වුණා. ඔව්. පාර වතුර පාර නැහැ. यहाँ पे तेरे अब ये बात तेरी बाऊ आज ये बाहर का बाड़ा पर ना बेच मेरा उल्टा था एडिटा की वाला हगने आई वाले उल्टे मेरा मामा अब ये मारे लोग कितना आगे का पात्र सहना था අයියෝ මේ මිනිස්සු මාර මොඩ. ආදාර අරගෙන ඉන්නේ. ඒගොල්ලෝ යන්නේ වැස්සේ වතුර එන පැත්ත. අර පැත්තෙන් යන්න පුළුවන්. අර පැත්තට ගියා නම් හරියට ආහා. අරගෙන බලන්නකෝ. සතයි බ්‍රාන්ච් එකේ වතුර. ඉලිවලට වෙන්නේ. පාරෙන් එහා පැත්තට ගියොත් අර පැත්තේ නෑ. අර පැත්තේ නෑ. ඔව් එහා නෑ. අරිනේ නෑනේ නාවල පාරට නෑ. නෑ මෙතන පැත්තේ එන්නත් අඹ බුද්ලයිට් ඉතිලාගෙන ඉන්නවා අඹ. මේ පාරේ ඉතින් ගාලා දුන්නා. අර පාරේ තියෙනවා. පාරට තමයි. එන්න බය අඩුයි වගේ නේද? අඩු නාවල. හරි අඩු නාවල.
සාමීට කෝල් කරා මේ සාමීට කෝල් කරාද එයා ගහගෙන ගියත් දන්නේ නැහැ. ආන්සර් කරන්න ඉස්සර වෙයි.